Hi guys, ඔයගලන්ව පිළිගන්නවා අපේ DC Tech Pro YouTube channel එකට. අද දවසේ මේ වීඩියෝ එක හරහා අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ තවත් අලුත් සුපිරිම app එකක් ගැන. මේ app එක ඔයගලන්ට ගොඩක් ප්‍රශ්න වලට විසඳුම් දෙන app එකක්. යම්කිසි කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඔයාලගේ YouTube channel එකක් තියෙනවා නම් ඒකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් ඒක කොහොමද හරියටම edit කරගන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් edit කරන්න පුළුවන් සුපිරිම app එකක් ගැන තමයි අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. මේකෙන් ගොඩක් usages ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ app එකේ විස්තර. හඳුන්වා දෙන app එක තමයි Vlogit කියන app එක. මේ Vlogit කියන app එක හරහා ඔයගොල්ලන්ට වීඩියෝ එඩිට් කරගන්න පුළුවන් සුපිරියට. මේක Play Store එකකින් App Store එකකින් දෙකෙන්ම install කරගන්න පුළුවන්. මේ විදිහට app එක on කරාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නනවා මේ අපි එඩිට් කරපු වීඩියෝස් ටිකක් තියෙන. ඕගොල්ලෝ පළවෙනි සැරේට නම් වීඩියෝ එක එඩිට් කරන්න මෙතන මොනවත් පෙන්නන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට වීඩියෝ එක එඩිට් කරන්න එවලෙම වීඩියෝ කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට gallery එකෙන් මේක select කරගන්නත් පුළුවන්. අපි මේ විදිහට gallery එකෙන් select කරගෙන කැමති වීඩියෝ එකක් අපිට ඕන වීඩියෝ එක මේ විදිහට තෝරගෙන ඊහි සැබුවට පස්සේ ඒක අදාළ තැනට අරගෙන එනවා. ඊට පස්සේ අපිට මෙතෙන්ට ආවට පස්සේ පේන ඕගලන්ට ධන ලකුණු දෙකක් මේ වීඩියෝ එක දෙපැත්තෙම තියෙනවා. එතකොට එකෙන් අදහස් කරන්නේ ඕගලන්ට මේක ඉස්සරහට, ඒ කියන්නේ වීඩියෝ එක ඉස්සරහට නැත්නම් වීඩියෝ එකේ පිටිපස්සට දෙපැත්තටම වීඩියෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. තවත් වීඩියෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක එවලෙම වීඩියෝ කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕගලන්ට පුළුවන් ඒක ගැලරි එකෙන් තෝරගන්න. මේ විදිහට මේ කැමති වීඩියෝ එක හරි ෆොටෝ එක හරි තෝරගෙන අපිට පුළුවන් ඒක ඇඩ් කරන්න. අපි මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ඇඩ් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට කැමති ටෙක්ස්ට් එකක් යොදන්න. අපි මෙන්න මේ විදිහට ටෙක්ස්ට් කියන එක සිලෙක්ට් කරාට පස්සේ ඔයගලන්ට පේනවා මේ විදිහට විවිධ මොෂන්ස් වලින් මේ ඇඩ් ටෙක්ස්ට් කියන එක එනවා. ඔයගලන්ට පුළුවන් ටෙක්ස්ට් එක ඇඩ් කරන්න. ඔයගලන්ට අවශ්‍ය ටෙක්ස්ට් එකක් එතනට ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක කැමති වෙලාවක, ඒ කියන්නේ ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේකේ ටයිම් ඩියුරේෂන් එක කොයි වෙලාවෙදිද මේක මූව් වෙන්න ඕන කියන එක මෙතෙන්දී ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ටෙක්ස්ට් එක ඇඩ් කරනවා වගේම ඔයගලන්ට පුළුවන් කැමති තැනකින් ස්ටිකර් එකක් ඇඩ් කරගන්න. මේ විදිහට විවිධ ස්ටිකර්ස් මේකේ තියෙනවා. ඒක කැමති තැනකින් වීඩියෝ එකේ මූව් වෙන විදිහට හදන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ටයිම් ඩියුරේෂන් එක මේක කොයි වෙලාවෙදිද තියෙන්න ඕනේ කියන එකත් ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි කැමති ඔඩියෝ එකක් මේකට ඔයගලන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන මියුසික් එකක් එහෙමත් නැත්නම් මේ ඇප් එකේ තියෙන ඉෆෙක්ට්ස් කියන මියුසික් ඒකේ use කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි voice records ඕගලන්ට use කරන්න පුළුවන්. ඉතින් අපි මේ music app එකේ තියෙන music එකක් use කරනවා මේ විදිහට ඒක add කරනවා. ඊට පස්සේ ඒක කොයි වෙලාවෙදීද play වෙන්න ඕන කියන එක අපි මේ විදිහට adjust කරනවා. ඊට පස්සේ right click කරාට පස්සේ ඕගලන්ට පුළුවන් ඒක වීඩියෝ එකට එන විදිහට හදාගන්න. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මේ pip කියන එක ඒ pip එකෙන් ඕගලන්ට පුළුවන් කැමති ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි මේ වීඩියෝ එක play වෙන අතරතුර පැත්තකින් මූව් වෙන විදිහට හදන්න. ඔයගලන්ට පුළුවන් ඒක තියෙන්න ඕන තැන හරියටම ඇඩ්ජස්ට් කරගන්න. ඒ විතරක් නෙමෙයි ඔයගලන්ට පුළුවන් ඊළඟ එකෙන් transition කියන එකෙන් මේ විදිහට වීඩියෝ එකෙන් අනිත් වීඩියෝ එකට මාරු වෙද්දී ඒක ලස්සනට මූව් වෙන විදිහට හදාගන්න. මේ විදිහට transition එකේ ප්‍රයෝජන ගැන ගමන් ඔයගලන්ට පුළුවන් තවත් බලන්න මේකේ ස්පීඩ් එක ඔයගලන්ට පුළුවන් වෙනස් කරගන්න. මේ විදිහට මේ ඔයගලන්ට පුළුවන් ස්ලෝ මෝෂන් කරගන්න නැත්නම් හයි ස්පීඩ් කරගන්න. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා මේ වීඩියෝ එකට ඒ අදාළ හයි ස්පීඩ් එක හරි ස්ලෝ මෝෂන් හරි දෙනවා. ඊට පස්සේ රිවර්ස් ඔයගලන්ට පුදුම සහගත වීඩියෝස් කරන්න පුළුවන් තවත් දෙයක් තමයි මේ රිවර්ස් කියන එක. ඒකත් යූස් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ෆිල්ටර් එක. ඒකෙන් ඔයගලන්ගේ වීඩියෝ එක තව තවත් ලස්සන කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ස්වරූපය වෙනස් කරගෙන වීඩියෝ එක ලස්සන කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ ඔයගලන්ට තවත් දේවල් මේ වීඩියෝ එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඇඩ්ජස්ට් කියන එක එපුවට පස්සේ මේකේ brightness ඊට පස්සේ ඒ වගේම මේකේ contrast ඒ විතරක් නෙමෙයි මේකේ saturation එක, sharpness එක, temperature එක මේ වගේ දේවල් ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ app එක හරහා. ඉතින් ඔයගලන්ට වීඩියෝ එකක් එඩිට් කරගන්න ඕන නම් සුපිරිම app එක තමයි මේ Vlogit කියන්නේ. තවත් සුපිරි වීඩියෝස් බලන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි bell icon එක click කරලා all touch කරගෙන පස්සේ ඔයාලට පුළුවන් අපි අලුතෙන්ම upload කරන වීඩියෝස් එවලෙම බලන්න. ඒ විතරක් නෙමෙයි අමතක කරන්නේ නැතුව අපිට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස් comment කරන්න. අපි තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.